හාට් TV YouTube නාලිකාවට ඔබ සාදරයෙන් පිළිගන්නවා. මස් නොකන අයට මස් නැති දවසට මස් නැතුව හදන්න හොඳ රෙසිපි එකක් අද අපි බලමු. මම මුලින්ම භාජනයක් ලිපේ තියාගෙන ඒකට කපාගත්ත රටළු වුණු ග්‍රෑම් 30ක් එකතු කරගන්නවා. දැන් මම කරපිංචකොළ 3-4ක් එකතු කරගන්නවා. සිහින්ව කපාගත්ත සුදුලුණු තේ හැන්දක් එකතු කරගන්න. අඟල් 1මාරක් විතර දිග රම්පකොළ 2-3ක් එකතු කරගන්න. දැන් මම ලුණු තේ හැන්දක් එකතු කරගන්නවා. ලුණු රසය අනුව එකතු කරගන්න පුළුවන්. මස්කාරි තේ හැඳි 4ක් එකතු කරගන්නවා. මස්කාරි රසය අනුව එකතු කරගන්න පුළුවන්. දැන් මම ඒකට දියකිරි කෝප් 1මාරක් එකතු කරගන්නවා. කැමති ප්‍රමාණයට දියකිරි එකතු කරගන්න පුළුවන්. දියකිරි වැඩි වුණාට ගැටලුවක් වෙන්නේ නැහැ. දැන් මම මිටිකිරි කෝප් 1මාරක් එකතු කරගන්නවා. මිටිකිරි හා දියකිරි ඔබට අවශ්‍ය හොදි ප්‍රමාණය අනුව එකතු කරගන්න. දැන් මේ ටික හොඳට මේ විදිහට කවලම් කරන්න ටික වෙලාවක්. හොදි වැඩියෙන් අවශ්‍යයි නම් මිටිකිරි වැඩියෙන් එකතු කරගන්න පුළුවන්. එතකොට හොදි එක හොඳට උකු වෙලා රසට එනවා. විනාඩි 7-8ක් හොඳට මේ කිරි ටික නටව ගන්න. දැන් මේ විදිහට හොඳට සැරෙන් සැරේ කවලම් කරන ගමන් හොදික නටව ගන්න. මෙන්න මේ වගේ හොඳට කවලම් කරගන්න. දැන් කිරි ටික හොඳට නටලා තියෙන්නේ. දැන් රස බලලා රස අනුව ලුණු එකතු කරගන්න පුළුවන් මේ වෙලාවේදී. ලුණු ටිකක් මදි වගේ ඒ හින්දා මම තව ටිකක් ලුණු එකතු කරගන්නවා. මෙන්න මේ වගේ ලුණු ටික හොඳට තැම්බෙන්න ඕන. මේ ගානට තැම්බෙනකොට අපේ කරියක හොඳට ඇවිල්ලා තියෙන්නේ. දැන් මම ලිප නිවා ගන්නවා. ඉතින් මේ තියෙන්නේ අපි හදාගත්ත මස් නැතුව හදන මස් කරි එක. මේ කරි එක කොත්තු වලට දාගන්න පුළුවන්. පාන් එක කන්න පුළුවන්. පරාටා එක කන්න පුළුවන්. සාමාන්‍ය මස් පොඩි භාවිතා කරලා කෑමට ගන්න ඕනම කෑමක් එක්ක ගන්න පුළුවන්. ඉතින් ඔයත් මේ විදිහට මස් නැතුව මස් කරි එකක් හදලා බලන්න. හදලා මොනවා හරි ගැටලුවක් තියෙනම් ඒක කමෙන්ට් කරන්න. අපි ඉක්මනටම උත්තර දෙන්නම්. වීඩියෝ එක හොඳ නම් යාළුවන්ට බලන්න ෂෙයා කරන්න කියලාත් මතක් කරනවා. ඔයා හදන කරි එකේ ෆොටෝ එකක් අපේ Facebook page එකේ post කරන්න කියලාත් මතක් කරනවා. මේ වගේ රසවත් වෙනස් විදිහේ අලුත් වීඩියෝ එකකින් නැවතත් හමු වෙමු. ස්තුතියි.